Hi guys, welcome back to my YouTube channel. එහෙනම් අද අපි මගේ බර්ත්ඩේ ව්ලොග් එක බලමුද? ඉතින් මං මුලින්ම මගේ බර්ත්ඩේ නේල්ස් දාගන්න ගියා. හිතුවටත් වඩා ලස්සනට හැබැයි වැඩේ කරලා දුන්නට ඒ අක්කිට ගොඩක් thank you. බඩගින්නක් තිබ්බ නිසා මොනවා හරි පොඩි දෙයක් කන්න යන්න තමයි බැලුවේ. ඊට පස්සේ ඉතින් මම පිට්සා අරගෙන ඒකත් කෑවා. බර්ත්ඩේ ෂූට් එකට ඕනි මල් එක මට ගන්න යන්න ටයිම් තිබ්බේ නැති හින්දා මං මගේ යාළුවට කිව්වා ඒක අරගෙන එන්න කියලා. ඉතින් අපි එයාට කෝල් එකක් අරගෙන බලමු. ආ මේ ඉන්නේ එයා තමයි. අද තමයි මගේ බර්ත්ඩේ ෂූට් එක කරේ. ඉතින් ඒකට ඕනි කරන දේවල් ටිකක් ගන්න උදෙන්ම ගියා. මේකෙන් තෝරලා තෝරලා අන්තිමට එකක් ගත්තා. මේ තියෙන්නේ ඉතින් මගේ මල් පොකුර. මෙන්න මේ ඉයරින්ග්ස් දෙක තමයි මං ගිහින් ගත්තේ. ෂූට් එකක් කරද්දි ඉතින් මේකප් එකක් දාන්නත් එපා. ඒක හින්දා පොඩි මේකප් එකකුත් දාගත්තා. මේ තියෙන්නේ මගේ ෆයිනල් ලුක් එක. මගේ මේකප් එක කරේ මගේ යාළුවගේ අක්කා. ඉතින් එයාටත් thank you. දැන් ඉතින් අපි මේ ලොකේෂන් එකට යන ගමන් ඉන්නේ. මගේ යාළුවෝ දෙන්න නම් මට ගොඩක් උදව් කරා. ඉතින් මං බීච් එකේ තමයි මේ සැරේ ෂූට් එක කරේ. බර්ත්ඩේ ෂූට් එකේ ක්ලිප්ස් වගයක් ඉස්සරහට බලමුද? ෂූට් එකේ වීඩියෝස්, ෆොටෝස් ඔක්කොම වගේ ගත්තේ අපේ අක්කා. ඉතින් එයාට මුලින්ම thank කරලා ඉන්න ඕනි. එදා අහස නම් හිතුවටත් වඩා ගොඩක් ලස්සනට තිබ්බා. අද ඉතින් මගේ බර්ත්ඩේ එක. ඒක නිසා ඉතින් උදේම පහන තියලා මං හිතුවේවත් නැති දෙයක් තමයි ඉස්සරහට වුනේ. බලන්නකො මොකද්ද වෙලා තියෙන්නේ කියලා. හිතුවේවත් නැති වෙලේක මගේ යාළුවෝ දෙන්න ඇවිල්ලා මාව සර්ප්‍රයිස් කරා. ඇත්තටම මට මාරම සතුටුයි. ඉතින් එයාලා දෙන්නට ගොඩක් thank you. මේ තියෙන්නේ ඉතින් මට මේ සැරේ ගෙදරින් හදලා දුන්න කේක් එක.